පදක් මල් බයි පොරි ඔන්න ගොඩක් දවසකින් වීඩියෝ එකක් තාන්න බැරි වුණා ගොඩාක් වැඩත් එක්ක බිසි වෙලා හිටපු හින්දා යූස්ෆුල් වීඩියෝ එකක් කරන්නත් ඕන නිසා හිතුවා නිතරම නිතරම වීඩියෝස් දාන එක තේරුමක් නැහැ කියලා ඉතින් මම ඒ නිසා මම හිතුවා ඔයාලට මේ එක්ස්ප්ලেইন කරන්න උසස් අධ්‍යාපන අමාත්‍යංශයෙන් ඒ ලෙවල්ස් ලියලා රජයේ කැම්පස් එකට යන්න බැරුව ඉන්න අයට පාසුකමක් විදිහට සපයලා තියෙන ඉන්ට්‍රස්ට් ෆී ෆ්‍රී ස්ටුඩන්ට් ලෝන් ස්කීම් එක ගැන පොඩි විස්තර ටිකක් කියන්න. මේක ඒ ලෙවල් සමත් වෙච්ච ඕනම කෙනෙක්ට ඇප්ලයි කරන්න පුළුවන් මේ ලෝන් එකට. එතකොට මේ ලෝන් එකෙන් කරන්නේ ඒ ඇකඩමික් ඉයර්ස් වලදී ඒ ලෙවල් සමත් වෙච්ච ළමයින්ට තමන්ගේ කැමති පාත් එකකින් අවශ්‍ය උපාධියක් හරි ඔයාගේ ඉදිරි අධ්‍යාපන වැඩ කටයුතු වලට තෝරාගත්ත විශ්වවිද්‍යාල හරි ආයතන වලට ණය පහසුකමක් ඉෂූ කරන එක මේ මේ ණය ලක්ෂ 8 දක්වා ලබා ගන්න පුළුවන් තවත් අවශ්‍යතාව මත තව ලක්ෂ 3ක් දක්වා දික් කර ගන්න පුළුවන් මේ ලෝන් ස්කීම් එක මේකේ විශේෂත්වය තමයි ඔයා මේක අහපව් ගෙවන්න ඕනේ රජයට ඒ ලෝන් එක අරන් අවුරුදු 7ක් 8ක් කාලයක ඒ කියන්නේ ඔයා අවුරුදු 3ක ඩිග්‍රියක් කරනවා ඔයාලා තව අවුරුදු 4ක් තියෙනවා මේක එක පේ බෑක් කරන්න. ඒ කියන්නේ අවුරුදු 3ක් 4ක් තුල තමයි ඔයා ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා අවුරුදු 3ක් 4ක් තුල තමයි මේ ලෝන් එක ඔයා අහපව් ගෙවන්නේ. ඒ කියන්නේ ඔයා ඩිග්‍රී කරගෙන ජොබ් එකකට ගියාට පස්සේ තමයි මේක අහපව් ගෙවෙන්නේ. ඒ වගේම මේ ඉන්ට්‍රස්ට් ෆ්‍රී. ඒ කියන්නේ පොලි රහිතයි. එතකොට ඔයා ගත්ත මුදල ඔයා ගෙවනවා පස්සේ ජොබ් එකක් කරන කාලෙකදී. ඉතින් එතකොට මේකත් මේකත් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන් මම ලින්ක් දාන්නම් ඔක්කොම මේකටත් මේ එකර කැම්පස් පොත වගේ හෑන්ඩ්බුක් එක වගේ කැම්පස් හෑන්ඩ්බුක් එක වගේ ගයිඩ්බුක් එකක් තියෙනවා මම ඒකේ ලින්ක් එක දාන්නම් මේ අන්තිමටම තියෙන 2017 18 19 අවුරුදු වල ඒ ලෙවල් ලියපු අයට 2020 ලියපු අයට 21 ඔය එන ඉස්සරහට එන අයට ඊගාට ඩායි ගයිඩ්බුක් එක හොඳ ටච් එකේ ඉන්න ඊට පස්සේ මේකේ තියෙනවා බලන්න යාල තෝරාගත ඉන්ස්ටිටියුට් ටික මෙන්න මේ ඉන්ස්ටිටියුට් වල අයට මේ වලින් තමයි මේ ඔයාලා කරන ඩිග්‍රී වලට තමයි මේ ලෝන් එක ඇප්ලයි කරන්න පුළුවන්. KDU එකට තියෙනවා, SLT එකකට තියෙනවා, ඊට පස්සේ ICM එකට ඔහොමම ඔය තියෙන Institute of Chemistry ශිලෝන ඔය හැම එකටම තියෙනවා. ICBT එක තියෙනවා ඔහොමම ඒගොල්ලෝ තෝරාගත්ත ආයතන ටිකක් තියෙනවා. ඒ ආයතන වලින් දෙන මෙන්න මේ ඩිග්‍රීස් ටික තියෙනවා. මේ ඩිග්‍රී වලට තමයි ඔයාලා ලෝන් එක ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට මේ තියෙනවා සබ්ජෙක්ට් ස්කීම් එක. එතකොට මෙන්න තියෙනවා ඒගොල්ලෝ තෝරාගත්ත ආයතන. මේ තියෙන ඒගොල්ලන්ගේ බැචලර්ස් ඩිග්‍රී මොකද්ද? ඉතින් එතකොට අවම මොනවද ඉල්ලන්නේ? S3ක්ද C3ක්ද? ඔන්න බලන්න. දැන් කියන්න එපා මේ අධ්‍යාපනයේ පෞද්ගලීකරණය කරන්න යනවා ඕනම කෙනෙක් ඉගෙන ගන්නයි මේ ලෝන් එක මේ කියන්නේ කිසිම මේකක් නැතුව පදනමක් නැතුව ඕනම කෙනෙක් ඩිග්‍රී ගන්න බෑ. ඒ වගේ කතන්දර කියන්න එපා. මොකද හැමෝම ඉගෙන ගන්න ඕනේ. හැමෝටම ඉගෙන ගන්න ලංකාවෙන් පහසුකම් දෙන්නේ නැත්තම් එහෙනම් ලෝන් එකක් අරගෙන හරි ඒ ළමයිට හැකි පමණින් හරි තමන් ඕනම කෙනෙක් ඉගෙන ගන්න ඕනේ. ඒකයි මගේ මතය. ඉතින් ඊට පස්සේ දැන් මෙතන කට්ටිය කමෙන්ට් දාන්න ගනී මේ අර දහස් අධ්‍යාපනයේ අරකයි මේකයි එක ඒකයි මම මේක මේ කියන්නේ. හිතන්න ඇත්තටම ඔයාලා කැම්පස් යන්න බැයි නම් ඒත් එහෙනම් ඔයාලා ඩිග්‍රී නොගෙන ඉන්න ඕනේ. එහෙම එකක් නැහැ. ලංකාවේ තවත් තියෙන chances ඕන තරම් තියෙනවා. මම ඒ විවගෙනත් වෙන වීඩියෝ දාලා තියෙනවා. මේ මම කියන්නේ ලෝන් ස්කීම් එක මේක ලක්ෂ 8ක් දක්වා ලෝන් එක දෙනවා. එතකොට ඔයා කැමති ෆීල්ඩ් එක මොකද්ද? ඒ ෆීල්ඩ් එකෙන් මේ බලන ICM එකේ මේ කෙමිස්ට්‍රි ඩිග්‍රී එකට තියෙනවා. සිනෙක් එකේ තියෙනවා. බැචලර් ඔෆ් සයන්ස්, ඉංජිනියරින්, බැචලර් ඔෆ් සයන්ස්, මරයින් සයන්ස් ඕන බලන්න. ඔය හැම එකම ඔයාලා කැමති ෆීල්ඩ් එකක් තියෙනවා නම් ඔන්න ස්ලීට් එකට ගන්න පුළුවන්, එක්වයිනාස් එකට ගන්න පුළුවන්, සීබා එකට ගන්න පුළුවන්. ඕන් ඔය තියෙනවා ඔයාලා කැමති වගේ. ඔයාගේ සබ්ජෙක්ට් ස්කීම් එක මොකද්ද? ඔයා කරලා තියෙන සබ්ජෙක්ට්ස් මොනවද? ඒක අනුව දාන්න පුළුවන්. ඇප්ලයි කරන්න පුළුවන් 4 ඉයර්ස් ඩිග්‍රීස් වලට පුළුවන්, 3 ඉයර්ස් ඩිග්‍රීස් වලට පුළුවන්. මේ ලෝන් එක ඔයාලට ඉල්ලන්න පුළුවන්. ලෝන් එක ඇප්ලයි කරන ප්‍රොසීඩිය එකත් ෆුලි ඔන්ලයින් දැන් යන්නේ. එතකොට ලෝන් එක ඇප්ලයි කරලා පස්සේ ඔයාව සිලෙක්ට් කළා නැත්නම් ඔයාලට ඇපීල් එකක් දාන්න පුළුවන් chance එක තියෙනවා. එතකොට මිනිමම් ක්වොලිෆිකේෂන්ස් වෙනම සෙක්ෂන් එකක තියෙනවා. මේ හෑන්ඩ්බුක් එක ගයිඩ්බුක් එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒක ඩවුන්ලෝඩ් කරලා බලා ගන්න. මේ එතකොට ඔයාලට මේ ලෝන් එක පාස් කරන්න හැමෝටම. මොකද ඒගොල්ලන්ගේ ඒ ආයතන වලින් තියෙන වේකන්සීස් අනුව ඒගොල්ලන් කියනවා නම් අපි මෙච්චරකට සුදුසු
මේ දෙන්නම් කියලා ඒ අනුව තියෙන වේකන්සීස් අනුව තමයි මේකත් ලැබෙන්නේ. එතකොට මෙතනදිත් ඔයාලගේ සෙට් ස්කෝ එක කන්සිඩර් වෙනවා. නිකම්ම මේ හැමෝටම මේ ලෝන් එකක් දීලා මේ ප්‍රයිවට් කැම්පස් ප්‍රොමෝට් කරනවා එහෙම කතාවක් නෙමෙයි මෙතන. මේ තියෙන්නේ ලෝන් එක ඇප්ලයි කරන සයිට් එක. මම ඒකක් දාන්නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. තාම මේ 2020ට දාලා නැහැ මං දන්න තරමේ. බලන්න මේවා මම වීඩියෝ එක කරන දවස වෙනකොට තිබ්බේ 2017 18 19 අවුරුදු වලින් ඇප්ලයි කරපු අය සිලෙක්ට් කරගෙන තිබ්බා. ඕනනම් ඇපීල් එක දාන්න කියලා තිබ්බා සිලෙක්ට් වෙච්ච නැති අයට. මේ ඊළඟ දැන් 2020ට අලුතෙන් දායි. එතකොට අර විදිහටම ආයු කැම්පස් ඇප්ලිකේෂන් දානවා වගේම ඔයාලට යූසර් නේම් පාස්වර්ඩ් එකක් හදාගෙන මේ විදිහට ඔයාගේ ඩීටේල්ස් මේකට අප්ලෝඩ් කරලා ලෝන් එක ඉල්ලන්නයි තියෙන්නේ. ඕන මං ආයෙත් කියනවා මේ කිසිම මේ ප්‍රයිවට් කැම්පස් ප්‍රොමෝට් කිරිල්ලක් නෙවෙයි. මං කියන්නේ ඕනම කෙනෙක් ඉගෙන ගන්න නිදහස තියෙන්න ඕනේ. ඒකයි අර නැතුව මම මේ ලෝන් ප්‍රොමෝට් කරනවානේ ප්‍රයිවට් කැම්පස් ප්‍රොමෝට් කරනවා ගාගෙන නම් එන්න එපා. මොකද හැමෝම ඉගෙන ගන්න ඕනේ. ඒකයි මගේ මතේ. මට අදාළ නැහැ එක එක්කෙනාගේ දේශපාලන මත. මට දේශපාලන පක්ෂයක් නැහැ. මොකක්වත් නැහැ. මං කියන්නේ හැමෝම ඉගෙන ගන්න ඕනේ කියලා. එතකොට මේ තියෙන විදිහට ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන්ස් ඩීටේල්ස් දාලා මේක ඇප්ලයි කරන්නයි තියෙන්නේ. ඇප්ලයි කරාට පස්සේ අර විදිහටම ප්‍රින්ට් එකක් අරන් යවන්න තියෙනවා. ප්‍රින්ට් කරගන්න පුළුවන් මෙතනින්. මෙන්න මේ ලින්ක් එකත් මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඊට පස්සේ මේ ෆර්දර් ඩීටේල්ස් ඔක්කොම තියෙනවා මේ ගයිඩ් බුක් එකේ. ඊට පස්සේ ඔයාල් සිලෙක්ට් කරගත්ත මොකද්ද සිලෙක්ට් කරගන්න මේ ඩිග්‍රීස් ගැන ඔක්කොම ඩීටේල්ස් උත් පහලින් තියෙනවා. එහෙම නැත්නම් ඒව සර්ච් කරලා ඒ වෙබ් බ්‍රවුස් කරලා ඒවත් හොයාගන්න. එතකොට මේ තියෙන්නේ ඒගොල්ලන් දෙන්න ඕන ඉන්ටර්විව් එකක් ලෝන් එක ඇප්ලයි කරද්දී ඇප්ලයි කරලා ඊට පස්සේ ඉන්ටර්විව් එකකුත් තියෙනවා. ඒකට ගෙන යන ඩොකියුමන්ට්ස් තියෙනවා. ඔය හැම එකක්ම මේ හෑන්ඩ් බුක් එකේ තියෙනවා. ඔන්ලයින් ඇප්ලිකේෂන් එක මේ දාන තිබ්බේ 2019 වෙනකන් කට්ටියට. ඒක 2020 ක්ලෝස් වෙලා තියෙන්නේ. දැන් 2020 ඒ ලෙවල් විසාසාවක්. ඒවට දැන් ඉස්සර හැදිදායි. ඒ නිසා මේක ටච් එකේ ඉඳලා ඔයාලා ඊළඟ විසාස වලින් ඇප්ලයි කරනවා නම් ආ කැම්ති වෙ සයිඩ් එකක් තියෙනවා නම් ඔන්න ඒ සයිඩ් එකේ ඩිග්‍රී එක කරන්න අප් ටු 8 ලක්ස් ඔයාලට ලෝන් එක ඇප්ලයි කරන්න පුළුවන්. ඕනනම් තව වෙන පර්පස් මත ඇප්ලයි කරලා ඒක තුනක් තව ලක්ෂ 3ක් දක්වා අධික කරන්න පුළුවන්. පොලි රහිතයි. ගෙවන්න ඕනේ ආයෝගේ ඩිග්‍රී කම්ප්ලීට් වෙලා අවුරුදු 3ක් 4ක්. ඔන්න ඉතින් ආයිත් මම කියනවා මේක මේ ප්‍රයිවට් කැම්පස් ප්‍රොමෝට් කරනවා මොකක්වත් කියන්න එපා. මම channel එකේ දාලා තියෙන අනිත් වීඩියෝසුත් බලන්න. මම කියන්නේ එලෙවල් ඉවර වෙලා ඊළඟට කරන්න පුළුවන් හැම පැති ගැනම හැමෝටම පුළුවන් තරම් බ්‍රීෆ්ලි හරි එක්ස්ප්ලেইন කරන්නයි මම බලන්නේ. අනිත් තමන්ට වෘත්තිය සුසුකම් හදාගන්නේ කොහොමද, අධ්‍යාපන සුසුකම් හදාගන්නේ කොහොමද කියලා තව තව වීඩියෝස් මම දාලා ඇති. ඒ නිසා මේක මේ ප්‍රයිවට් කැම්පස් ප්‍රොමෝට් කරනවා මොකක්වත් කියන්න එපා. නිදහස් අධ්‍යාපනය යනකම් එකයි ගන්න එපා. මම මේ කියන්නේ මේක හොඳ ඔපචුරිටි එකක්. ඔයාලට රජයේ විශ්වවිද්‍යාලයකට යන්න රිසර්ච් මදි වුණා නම් ඔයාලට මුදල් ප්‍රශ්නත් එක්ක තවත් ඉස්සරහට ඉගෙන ගැනීමේ දැඩි වාශාවකුත් තියෙනවා නම් ඇප්ලයි කරන්න ට්‍රයි කරන්න පුළුවන් තරම් හැම වෙලේකම මහන්සි වෙන තමන්ට වැලියු එකක් ඇඩ් කරගන්න. හරි එහෙනම් ආයිත් හම්බෙමු. බයි.